ඉතින් ඔයාලා හැමෝටම ඉතින් ඔන්න අදත් ඔයාලට වීඩියෝස් එකක් අරන් වෙලා තියෙනවා. ඉතින් මේ වීඩියෝස් එකත් ඔයාලට වටී කියලා ඉතින් තමයි මේ වීඩියෝස් එකත් ඔයාලට අරගෙන ආවේ. ඉතින් ඒ වගේ මේ වගේ වීඩියෝස් ගොඩක් කරලා තියෙනවා channel එකේ ප්‍රීලෝඩ් ගන්න පුළුවන්, ප්‍රී ඩේටා ගන්න පුළුවන්, මාසයක් පුරාවට ප්‍රී ඉන්ටර්නෙට් යන හදාගන්නේ කොහොමද කියලාත් මම වීඩියෝස් කීපයක්ම කරලා තියෙනවා. ඔයාලට ඒවා බලලා ඒ විදිහට හදාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මේ වීඩියෝස් ඔයාලගේ නොදන්නේ උඩ බාන්න ෂෙයා කරන්න. ඒ යාළුවන්ටත් මේ වීඩියෝස් වැදගත් වෙයි. ඉතින් අද වීඩියෝස් එකෙන් කතා කරන්න ඔයාලට වැදගත් වෙන දෙයක් තමයි අද වීඩියෝස් එකෙන් ඔයාලට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් අපේ YouTube channel එකට අලුත් නම් ඔයා පළවෙනි වතාවට YouTube channel එකේ වීඩියෝස් එක බලලා ගෙන නම් ඔයාලට පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා අපේ YouTube channel එකට එකතු වුණොත් මේ වගේ වීඩියෝස් හැමදාම 6 වෙද්දි බලන්න. ඉතින් අද වීඩියෝස් එකෙන් කතා කරන්න යන්නේ ඉතින් ඔයාලා ගාව තියෙනවා කියන්නේ ඔයාලා ගාව තියෙනවනේ ඔයාලගේ ෆොටෝස් එකක් හරි යාළුවෙක්ගේ ෆොටෝස් එකක් හරි නැත්නම් කාගේ හරි ෆොටෝස් එකක් තියෙනවා නම් එයා ගැන විස්තර හොයාගන්න ඕන නම් නැත්නම් ඔයාලට හිතන්න ඔයාලා මොකක් හරි දෙයක් යාළුවෙක්ගේ බෝඩිමට හරි යාළුවෙක්ගේ ගෙදර හරි ගියාට පස්සේ ඔයා මොකක් හරි එකක් දකින්න ලස්සන දෙයක් දකින්න. ඉතින් මොකක් හරි දෙයක් දකින්නවනේ යාළුවගෙන් අහන්නත් බෑ මේක කොහෙන්ද ගත්තේ කියලා. හැබැයි අපිට ඒකේ ෆොටෝස් එකක් හොරෙන් ගහගන්න පුළුවන්. ගහගෙන ඉවරලා ඒ ෆොටෝස් එක තියෙනවා ඔයාලට ඒකේ විස්තර ඒ වගේ මේකේ ගාන ඔක්කොම හැම දෙයක්ම ඔයාලට ඒ ෆොටෝස් එකෙන් හොයාගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒක කොහොමද කරන්නේ කියලා තමයි අද මේ වීඩියෝස් එකෙන් කතා කරන්නේ. ඉතින් වීඩියෝස් එක බලනකොට ඔයාලට තේරෙයි මේක කොහොමද කරන්නේ කියලා. ඔයාලටම හිතා ගන්න පුළුවන් වෙයි. ඉතින් අපි බලමු මේකට පොඩි ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. කොහොමද ඩවුන්ලෝඩ් කරන්නේ කියලා මම පස්සේ කියලා දෙන්නම් ඔයාලට. දැන් බලමු මේ ඇප් එක ඕපන් කරලා කොහොමද මේක හදාගන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි ඇප් එක බලා ගන්න හම්බ වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ දෙනින් පල්ලෙහා ධන සලකුණක් වගේ එකක් තියෙනවා. ඉතින් ඒක උඩින් එකපාරට ටච් කරාට පස්සේ ඔයාලට එවලම් ෆොටෝස් එකක් ගහලා මේකට දෙන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලගේ ගැලරි එකට තියෙන ෆොටෝස් එකක් මෙතන දෙන්න. මම මේ ගැලරි එකට ගිහිල්ලා ෆොටෝස් එකක් ගන්නම්. මම මේ විදිහට අරගෙන තියෙන්නේ මේක මගේම channel එකේ ෆොටෝස් එකක් තමයි මම අරන් තියෙන්නේ. බලමු අපේ channel එකේ මෙතනින් හොයාගන්න පුළුවන් හැකියාව තියෙනවද කියලා. කාගේ හරි ෆොටෝස් එකක් තියෙනවා නම් එයාගේ විස්තර වගේම ෆොටෝස් එක ලොගෝ එකක් තියෙනවා නම් එයාගේ channel එක පවා මේකෙන් හොයාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපට පුළුවන් මේ විදිහට ෆොටෝස් එක අරගෙන ඉවරලා ඔයාලට ගැලරි එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලට ඊතලයක් මම ඔයාලට පෙන්නන්න. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් සර්ච් අයිකන් එකක් තියෙනවා. ඒ සර්ච් අයිකන් එකෙන් ඔයාලට ටච් කරන්න පුළුවන්. මෙන්න මේ පැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් නිල් පාටින් තියෙනවා. ඉතින් ඒක මේ විදිහට ගියාට පස්සේ අපිට ටික වෙලා ගියාට පස්සේ අපිට මේකේ මේ විදිහට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මගේ channel එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් පෙන්නනවා මෙන්න මේ විදිහට. ඉතින් ওই විදිහට තමයි මේකේ විස්තර හොයාගන්නේ. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ නැති. ඉතින් ওই විදිහට ඔයාලටත් මේකේ විස්තර ටික හොයාගන්න පුළුවන්. ඔයාලා ෆොටෝස් එකක් තියෙනවා. ඉතින් මම ෆොටෝස් එකත් ඔයාලට පෙන්නන්න මේක කොහොමද හොයාගන්නේ කියලා තවත් එක්ක මම මෙතනට මේ විදිහට ෆෝන් එකක් අරගෙන තියලා මේකේ විස්තර දැනගන්න ඕන නිසා මම මෙන්න මේ විදිහට ෆොටෝස් එක අරගෙන මෙතනින් මේ විදිහට ටච් කරගන්නවා. ටච් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකේ විස්තරات අපිට මේ විදිහටම බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලටත් මේ විදිහට ෆොටෝස් එකක් අරගෙන මේ විස්තර ඔක්කොම මෙන්න මේ විදිහට ඔයාලට මේකේ හැම දෙයක්ම ඔයාලට මේ විස්තර දැනගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඔයාලට ඕනි ෆොටෝස් එකක් විතරයි. ෆොටෝස් එකක් තිබුණොත් ඔයාලට මේ විස්තර හැම දෙයක්ම මේ ඇප් එකෙන් ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් දැන් නැති කියලා හිතනවා. ඉතින් අපි දැන් බලමු මේ කොහොමද මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්නේ කියලා. ඉතින් ඔයාලට මේක Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න මේ හැකියාවකුත් තියෙනවා. මම පල්ලා link එකකුත් දාලා තියනවා description එකේ. ඉතින් ඔයාලට ඒ link එකෙන් ගිහිල්ලා මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න මේ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට Play Store එකට ඔයාලා එන්න. මෙන්න මේ විදිහට ඔයාලට මේකේ ටයිප් කරගන්න පුළුවන්. ඔයාලා Play Store එකට ඇවිල්ලා Google Photo search app කියලා ටයිප් කරාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ app එක තමයි ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනි. ඉතින් මේ app එක ඔයාලා ඩවුන්ලෝඩ් කරලා මේක ඔයාලට හදා ගන්න පුළුවන්. එච්චර හදා ගන්න කිසිම දෙයක් දෙන්න ඕනි නෑ. ඉතින් ඔයාලට මෙන්න මේ app එක තියෙනවා නම් ඔයාලට ඔයාගේ ඕන ෆොටෝස් එකක් වුණත් නැත්නම් යාළුවගේ ෆොටෝස් එකක් වුණත් නැත්නම් ඔයාලට මොකක් හරි දෙයක සපත් දෙයක් ඕන නම් ඔයාලට මෙන්න මොකක් හරි පොතක ඕන නම් ඔයාලා හොයන පොතක් තියෙනවා පැරණිම පොතක්. ඉතින් ඒක පොතේ ෆොටෝස් එකක් තියෙනවා. හැබැයි ඒකේ ඔයාලා සර්ච් කරාට Google එකේ කොච්චර සර්ච් කරත් ඔයාලට නම් ගහලා ඔයාලට ඒක එන්නේ නැති වෙන්න පුළුවන්. ඒක හොයාගන්න බැරි වෙන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ මෙතෙන් මේ ෆොටෝස් එක දෙන්න විතරයි. හැම විස්තරයක්ම යාලා හොයලා දෙනවා. ඉතින් ඒක තමයි මේකේ ඇප් එකේ විශේෂත්වය වෙන්නේ. ඉතින් ඔයාලට ෆොටෝස් එකක් තිබුණොත් ඒ විස්තර ඒ ෆොටෝස් එකේ තියෙන විස්තර හැම දෙයක්ම අපිට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ වීඩියෝස් එක වටිනවා කියලා හිතනවා නම් ඔයාලගේ නොදන්නේ උඩ බලන්න ෂෙයා කරන්න. අපේ YouTube channel එකේ මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් ඔයාලට බලන්න නැති නම් ඔයාලට පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා අපේ YouTube channel එකට එකතු වුණොත් හැමදාම 6 වෙද්දි මේ වගේ වීඩියෝස් එකක් බලන්න. ඉතින් එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝස් එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.